ලක්ෂ 2 බජට් එකට ඔන්න මීඩියම් රේන්ජ් එකෙන් හදපු ගේමින් PC එකක්. This is the emergency broadcast system. This is not a test. Repeat, this is not a test. Citizens are advised to take the following steps. Stay alert to make use of transport for emergency alert notifications. MD Computers, Sri Lanka's #1 computer solutions. හැමෝටම ඉතින් ඔන්න වෙල්කම් කියලා පිළිගන්නවා MD Computers ආයතනයට. ඉතින් මේක ඔයාලට හුරු නැති නමක් නෙමෙයි. ඉතින් අපි දැන් අවුරුද්දක විතර කාලයකට වඩා ඔයාලට මේකෙන් බිල්ස් අරන් ඇවිල්ලා තියෙන MD එකෙන්. ඉතින් හෝමගම ප්‍රධාන නගරයක්, ඉතින් ප්‍රධාන වෙළඳ කලාපයක්, ඉතින් ප්‍රධාන බස් නැවතුම් පොළ ඉස්සරහා හෝමගම NSB එකට මුහුණලා තමයි ඔන්න MD Computers තියෙන්නේ. ඉතින් ලංකාවේ තියෙන පරිගණක නාම අතරින් ඉහළින්ම තියෙන ෂොප් එකක්. ඒ වගකීම රැකලා තියෙනවා ඔයා කස්ටමර්ස්ලා දෙන සර්විස් එකෙන්ම. ඉතින් විශේෂයෙන් කියන්න ඕනේ ඩෙස්ක්ටොප් වලට අමතරව දැන් අපි ගොඩක් රිවිව්ස් අරන් ඉන්නේ ඩෙස්ක්ටොප් කම්පියුටර්ස් නේ. ඉතින් ලැප්ටොප්ස් ඒ වගේම අමතර උපාංග ඒ වගේම ඔයාගේ කම්පියුටර් එක සර්විස් කරගන්න ඕන නම් තව එතනින් එහාට ගියාම printers ද මේ කියන්නේ කම්පියුටර් එකකට ඔෆිස් එකකට අවශ්‍ය හැම දෙයක්ම ඔයාලට MD එකෙන් ගන්න පුළුවන්. ඉතින් එතනින් එහාට ගියාම ඔයාලට Windows දා ගන්න වගේ පොඩි වැඩ වලට උනත් MD එකට එන්න පුළුවන්. ඉතින් අද අපි අරන් එන්නේ ඔන්න ලක්ෂ 2ක විතර බජට් එකට ඉතින් වෙනස්ම ආකාරයේ බිල්ඩ් එකක්. මේ කේසින් එක දැක්කහම ඔයාලට ඒක තේරෙයි. ඉතින් මේ කේසින් එක ගැන මම වෙනම කියන්නම්කෝ අන්තිමට. ඉතින් මේ බිල්ඩ් එක සාමාන්‍යයෙන් රුපියල් ලක්ෂ 2 අතර යන ඒ කියන්නේ ලක්ෂ 2ට වඩා පොඩ්ඩක් වැඩි බිල්ඩ් එකක්. ඉතින් මේ ලක්ෂ 2 එකමාර එක කෙන බජට් වලට මම ගොඩක් බිල්ඩ්ස් අරන් ඇවිල්ලා ඇති. ඉතින් ඒ රේන්ජ් ටික වෙනස් කරලා ඒ කියන්නේ Intel නම් එක AMD කරලා graphic cards වෙනස් කරලා සමහරලාට කේසින් වෙනස් කරලා අන්න එහෙම තමයි මේ බිල්ඩ්ස් මම ඔයාලට ඉදිරිපත් කරන්නේ. ඉතින් අද අරන් ආපු මේ බිල්ඩ් එකට මම යූස් කරන්නේ Ryzen 5 5500 කියන මෙන්න මේ ප්‍රොසෙසරේ. සාමාන්‍යයෙන් මේකෙන් ටිකක් බිල්ඩ් කරන අඩුයිනේ. Ryzen 5 5500න් හොඳ 5500න් තමයි අද මේ බිල්ඩ් එක අරන් එන්නේ. ඉතින් කෝස් 6ක් වගේම thread 12ක් include වෙන ඒ වගේම 3.6 GHz base speed එකක් සහ 4. GHz max boost speed එකකින් මේක include වෙනවා. ඉතින් ඔය ගොඩක් අයට base එකයි boost එකයි පොඩි ප්‍රශ්නයක් දෙනවා. සාමාන්‍යයෙන් ඔයාගේ පරිගණකය ඔයා නිකන් ඔය ඉන්ටර්නෙට් සර්ච් කරනකොට එහෙම නැත්නම් ෆිල්ම් එකක් සින්දුවක් අහනකොට බලනකොට ඒක වැඩ කරන්නේ normal base speed එකෙන්. ඉතින් ඔයා මේක ස්ට්‍රෙස් කරනකොට ගේම් ප්ලේ එක ඉන්නවා නම් ටිකක් ප්‍රොසෙසරේ ස්ට්‍රෙස් වෙන වැඩක් ලයිව් ස්ට්‍රීම් එකක් නැත්නම් රෙන්ඩරින් එකක් ඔන්න ඔය වෙලාවේදී මේක මැක්ස් ස්පීඩ් එකට යනවා. ඉතින් එතන හොඳ කූල් එකක් තමයි තියෙන්න ඕනේ. රයිට්? මොකද එයා එතනදී ටිකක් වැඩිපුර පවර් එකක් ගන්නවා, වැඩිපුර පර්ෆෝමන්ස් එකක් ඔයාලට දෙනවා. ඉතින් මේ ප්‍රොසෙසරත් එක්ක තමයි ඔන්න මේ බිල්ඩ් එක අද කරන්නේ. ඉතින් මේක අපි සමහර දවස්වල i5 12 කරනවා. අන්න ඔහම අර ලක්ෂ 2 අතර රේන්ජ් එකට තමයි අපි කොහොම හරි මේක හදන්නේ. ඊළඟට ඔන්න දෙනවා සුපිරිම කූලරයක්. මේ තමයි Cool Moon brand එකේ Cool Moon නැත්නම් Cool Moon Cold Moon AR120mm liquid CPU කූලර් එක. දැන් අපි හැමදාම බිල්ඩ් එකක් කරද්දී දාන්නේ යා කූලර් එකනේ. ඉතින් අපි ගොඩක් අය යූස් කරන්නේ High Frost P600. එහෙම නැත්නම් Antec i400. මට දැන් නම් හිටන් මේවා කටපාඩම්. සාමාන්‍යයෙන් එකක් රුපියල් 9000ක් වගේ වෙනවා Antec යා කූලර් එක. ඉතින් මේක වෙන්නේ 12000යි. ඉතින් මේක 120mm liquid cool එකක්. ඉතින් ඒ නිසා මට හිතුණා මේ බිල්ඩ් එක කරද්දී මෙන්න මේ 120mm
ලික්විඩ් කූලර් එකක් දාලා මේක කරනවා කියලා. ඉතින් හැමදාම අපිට එකම විදිහේ බිල්ඩ්ස් කරන්න බැහැනේ. ඉතින් ඒ නිසා පොඩි වෙනසක් තියෙන්න ඕනේ. ඒක මිලදී ගන්න එක ඔයාලගේ වගකීමක්. මොකද මේ බිල්ඩ් එකට ඩිස්කවුන්ට් මුකුත් ඔෆර්ස් යන්නේ නැහැ. අපි ඊළඟට ආයේ ක්‍රිස්මස් සීසන් එකේ තමයි ගොඩක් හොඳ ඔෆර්ස් ටිකක් අරන් එන්නේ. ඉතින් මේක ඔයාලට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. මොකද ඔෆර්ස් යනකොට ඒ අයිටම්ස් ඒ විදිහටම ගන්න වෙනවනේ. මේක එහෙම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට අවශ්‍ය විදිහට මේක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ ඔයාලට අවශ්‍ය නම් මේකට එයා කූලර් එකක් උනත් දාගෙන මේ බිල්ඩ් එක කරන්න පුළුවන්. මොකද මේ කේසින් එකට නම් ඉතින් 120 mm ෆෑන් ලික්විඩ් කූලරයක් විතරයි 120 mm ලික්විඩ් කූලරයක් විතරයි සාමාන්‍යයෙන් යූස් කරන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔන්න මේකේ මදර් බෝඩ් එක ඉදලා අපි තෝරගන්නේ සාමාන්‍යයෙන් හැමදාම වගේ කතා වෙන මදර් බෝඩ් එකක්. මේ තමයි MSI Pro Series එකේ A520MA Pro කියන මදර් බෝඩ් එක. ඉතින් සාමාන්‍ය තොරතුරක් ඕක ඔයාලා දන්නවා. ඉතින් RAM card RAM slot 2යි M.2 ස්ලොට්ස් එකයි. ඉතින් ඔය වගේ බේසික් ඔප්ෂන්ස් කීපයක් තියෙන මදර් බෝඩ් එකක් තමයි අපි මෙතනදී තෝරගන්නේ. කෙනෙක්ට ඕන නම් ඉතින් 550 යන්න පුළුවන්. ඉතින් මේ බිල්ඩ් එකේ අනිත් දේවල් එක බැලුවාම එච්චර අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ප්‍රොසෙසර් එකත් එක්කත් බැලුවාම එහෙම ලොකු ප්‍රශ්නයක් නැහැ. මොකද මේ දැන් Intel වගේ නම් අන්ලොක් ප්‍රොසෙසර් එකක් නම් ඔය Z මදර් බෝඩ් එකක් යන්නේ. මේ දේවල් මෙතනදී අවශ්‍ය වෙන්නේ නැහැ නේ. මොකද AMD ප්‍රොසෙසර් කොහොමද ඉතින් අන්ලොක්. ඉතින් අපි යූස් කරන්නේත් එක NVMe එකයි නම් ඉතින් ලොකු ඔප්ෂන් දෙන මදර් බෝඩ් එක තෝරගන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ඊළඟට අපි මේකට RAM එකක් විතර යොදා ගන්න ඕන ADATA XPG RGB RAM එකක්. ඉතින් මේකත් මම කලින් ඔයාලට බිල්ඩ් වලදී පෙන්නන්න ඇති. XPG Spectrix D35G ඔන්න 16GB 3200 MHz RGB RAM එකක් තමයි ඔන්න අපි මේකට යූස් කරන්නේ. ඉතින් අවශ්‍ය නම් තව RAM එකකට ඔන්න ඉඩ තියෙනවා. ඉතින් ඒක ඔයාගේ අවශ්‍යතාවය මත වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ග්‍රැෆික් කාඩ් එකට තමයි අපි දැන් එන්නේ. ඔන්න MD එකට ලොකු ස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා RTX 2060. මේක රුපියල් 59000ක් වගේ තමයි වෙන්නේ. සාමාන්‍යයෙන් 65කට විතර ගියේ ඒවා ඔන්න රුපියල් 6000ක් ම අඩු වෙලා තියෙනවා එකපාරේ. මේ මිල අඩුවීමේ වාසිය ඔන්න MD එකෙන් කස්ටමර්ස්ලට දීලා තියෙනවා. රුපියල් 59000කට ගන්න පුළුවන්. ඉතින් RTX 2060 6GB කාඩ් එක. ඉතින් මේකේ performance එක ගැන නම් අමුතුවෙන් කියන්න ඕනේ. අපි ගේම් ප්ලේ කරගෙන බලමු. ඉතින් හොඳ කාඩ් එකක් mid budget එකට set වෙන යූස් කාඩ් එකක් තමයි මෙතනදී අපි භාවිත කරන්නේ. අපි මේ බිල්ඩ් එකේ සම්පූර්ණයෙන්ම අනිත් බ්‍රෑන්ඩ් පාර්ට්ස් ඔක්කොම brand new graphic card එක විතරයි අපි යූස් item එකක් විදිහට මෙතනට යොදාගෙන තියෙන්නේ. මේකේ power supply එක තෝරගන්න පොඩි ප්‍රශ්නයක් ආවා. සාමාන්‍යයෙන් මේකට 550 watt power supply එකක් ඇති. ඉතින් ඇත්තම කතන්දරේ කිව්වොත් එහෙම අපිට මේ බජට් එකට 550 watt 650 watt stock out වෙලා තියෙනවා. ඉතින් මේ දවස්වල power supply තාම stock in වෙලා නැහැ. Corsair වගේ බ්‍රෑන්ඩ්ස් එතකොට NCXT එකේ 750 තියෙන්නේ. ඒක මීට වඩා ගාණ වැඩි. ඉතින් ඒක යූස් කරන්න බෑ. Corsair එකේ තියෙන්නේ 750. ඉතින් ඒක මීට වඩා ගාණ වැඩි. ඉතින් ලොකු ප්‍රශ්නයක් තියෙනවා ඒ නිසා. මේ තව සමහර බ්‍රෑන්ඩ් වලින් තියෙන්නේ 450. 450 මේකට මදි. ඉතින් 650 550 කියන සප්ලයි වර්ග දෙක නැති හින්දායි අපි මේ 750 එක යූස් කරන්නේ. එහෙම නැත්නම් මේ කාඩ් එකට 750 ක් අවශ්‍ය නැහැ. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මේකට 550 එකක් දාගන්න Corsair වගේ. නැත්නම් 650ක්. ඉතින් 750ක් දාලා හදන එකෙත් ඉතින් පාඩුවක් නැහැ. මොකද මේ සප්ලයි එක නම් ගොඩක් එහෙම ලොකු බජට් එකක් වෙන්නේ නැහැ. අපි හරියටම ප්‍රයිස් ලිස්ට් බැලුවොත් එහෙම සාමාන්‍යයෙන් 14ක් වගේ වෙන්නේ. ඔයාලට මේකේ 550 ගන්න පුළුවන් 10න් වගේ. ඉතින් ඒක ඔයාගේ කැමැත්ත. 750ක් දාගත්තාම ඉතින් ඉස්සරහට අප්ග්‍රේඩ් වලට හොඳයි. ඉතින් ඔයාලට මේකට RTX 2070ක් 3060 4060ක් වෙනකල් වගේ ඒ වගේ ලොකු රේන්ජ් එකක සප්ලයි මේකට ගහන්න පුළුවන්. ඒ නිසා කිසිම ප්‍රශ්නයක් නැත. ඉතින් අන්න ඒ නිසා අපි මේකට මෙන්න මේ Game Dias Aura GP750 power supply එක යූස් කරනවා. ඉතින් ඊළඟට මේකේ ස්ටෝරේජ් විදිහට අපි වෙනස් ඔප්ෂන් දෙකක් යූස් කරන්න හිතුවා. සාමාන්‍යයෙන් මීට කලින් බිල්ඩ් වල අපි වෙනස් ඔප්ෂන්ස් භාවිත කරලා නැහැ. ඉතින් මේ පාර සාමාන්‍යයෙන් මේ SATA desktop hard එකක් දානට වඩා අපි තීරණය කරා මෙන්න මේ විදිහට අපි යන්න. මේ විදිහ කම්බිනේෂන් එකට යන්න. ඒ කියන්නේ SSD එකයි NVMe එකයි යන්න. ඒ කියන්නේ මෙතන අපි යූස් කරන අපේ ගේම් ඩිස්ක් එක විදිහට නැත්නම් අනිකුත් ෆයිල්ස් දාන ඩිස්ක් එක විදිහට Lexa NS100 512GB SSD එකක්. සාමාන්‍යයෙන් වෙනද අපි දාන්නේ 1TB hard එකක් මේ desktop hard එකක්. ඒ නිසා Lexa NS100 512GB SSD එකකුයි මෙන්න මේ Lexama NM620 256GB NVMe එකකුයි
ඔයාලට මෙන්න මේ විදිහට අපි දාන්න. ඉතින් දැන් ගොඩක් කට්ටිය අහනද මේ Lexama දාන්න එකට හේතුව MD එක මේ Lexa direct import කරනවා. ඉතින් අන්න ඒ නිසා තමයි මෙන්න මේ විදිහට අපි Lexama දාන්නේ. ඉතින් MD එකෙන් ඔයාලට අනිත් කිසිම තැනකට වඩා අඩුවට Lexa ගන්න පුළුවන් සුපිරිම ප්‍රයිස් වලට. සාමාන්‍යයෙන් මේකේ මෙන්න මේකේ 1 TB එකම වෙන්නේ 19 මාරක් වගේ. ඉතින් ගොඩක් අඩුවට ඔයාලට මේක ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඔප්ෂන්ස් දෙක තමයි අපි මේ විදිහට යන්නේ NVMe එකයි SATA SSD එකයි දෙක මික්ස් කරලා මෙන්න මේ බිල්ඩ් එකට අපි යූස් කරනවා. ඉතින් ඒක හරි වෙනස් දෙයක්. අපි මීට කලින් එහෙම බිල්ඩ්ස් කරලා නැහැ. අඩුවෙන් තමයි කරලා තියෙන්නේ. ඉතින් ඊළඟට අපි මේකේ කේසින් එක පැත්තට ආවොත් එහෙම නිකන් වෙනස් කේසින් එකක්. මේ තමයි A41 එකෙන් ගහන බ්ලඩි කේසින් එක. අතන ගොත් මේක ඔෆිෂල් කේසින් එකක්. සාමාන්‍යයෙන් අර වෙන කේසින් අනුකරණය කරන්න ගහපු එක නෙමෙයි. මේක තමයි අර GOAT අපි කියන්නේ greatest of all time වගේ තමයි GOAT. මේක තමයි ලංකාවට මුලින්ම ආපු මේ ට්‍රාන්ස්ෆෝමර් ලුක් එකක් තියෙන කේසින් එක. මෙයාලට පස්සේ තමයි ඔය මේ Little Coffee එතනින් එහාට ගියාම rock කේසින් අර මේවා ආවේ. මේ තමයි ඩැඩි මේ ඉන්නේ. අර අමුතු ලුක් එකක් දෙන කේසින් වල ඩැඩි. right? ඉතින් මේ තියෙන්නේ A41 bloody කේසින් එක. මේකේ ඉන්බිල්ට්ම ඔයාලට එනවා 120 mm RGB fan 5ක්. මේ කේසිනේ එන size. right? ඉතින් මේක අනුකරණය කළා තමයි ඔය පස්සේ එක එකගේ කේසින් ආවේ. ඔන්න සුපිරි භාණ්ඩයක්. ඉතින් මේක පොඩ්ඩක් විතර ගාන වැඩි. මේක 24500ක් වගේ වෙනවා. මම හිතන්නේ ඔව්. හරියටම බලමු. Bloody GH30 ROG rough gaming tower කේසින් 24යි මාරක් එනවා. ඉතින් මේ ඔයාලට ඒක ගාන වැඩි වගේ කියලා හිතෙනවා නම් ඔයාලට පුළුවන් වෙනම කේසින් එකක් try කරලා බලන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ මේ build එක හැදෙන්නේ. අපි බලමු මේකට Windows දාලා game එකක් හැම ගහලා කොහොමද look එක කියලා. Emergency broadcast system. This is not a test. Repeat, this is not a test. Citizens are advised to take the following steps. Stay alert to make new events or emergency alert notifications.
හරි බොයිස් අපි Ghost of Tsushima අල්ට්‍රා ග්‍රැෆික්ස් දාලා නිකන් ආදල්ලේ ප්ලේ කරලා බලමු. මම හිතන්නේ නැහැ මේක අල්ට්‍රා ග්‍රැෆික්ස් දාලා අපේ මේ සෙටින්ස් වල ප්ලේ කරන්න පුළුවන් වෙයි කියලා. අපි නිකන් බලමුකෝ අල්ට්‍රා ග්‍රැෆික්ස් දාලා ෆ්‍රේම් ජෙන් එකත් අපි AMD FSR දාලා හරිද ග්‍රැෆික්ස් මෙන්න මේ අල්ට්‍රාමයි තියෙන්නේ. අපි බලමු කොච්චර ෆ්‍රේම්ස් ගානක් අපේ 2060ට අදින්න පුළුවන් වෙයිද ඒ කාලේ තිබිච්ච හොඳ ඒ කාලේ ආපු සුපිරිම ග්‍රැෆික් කාඩ් එකට. තාම ඉන්ට්‍රෝ එක යන්නේ අපි ඉන්ට්‍රෝ එකේදී කියන්න බෑ. අපි බලමු. Outsiders! Send your finest warrior to face me! Nada, Jinnida. I am Harunobu Adachi, descendant of the legendary Yoshinobu Adachi. මම හිතන්නේ ඔය සාමාන්‍යයෙන් ෆ්‍රේම්ස් අපිට ගේම් ප්ලේ එකේදී 40ක් 45ක් ඒ වගේ තමයි සෙට් වෙනවා ඇත්තේ. මේ මොකද අපි අල්ට්‍රා ගහන්නේ අපි එහෙම වුණොත් ඔය ෂැඩෝස් වගේ ටිකක් ලොකෝ සෙටින්ස් කීපයක් අඩු කරලා බලමු. So many. We have to keep pushing, Lord Sakai. Even if it costs us our lives. සාමාන්‍යයෙන් එහෙම ලොකු මාවුලකුත් නැහැ. සාමාන්‍ය ස්ටේබල් ෆ්‍රේම්ස් 60ක් විතර ගන්න පුළුවන්. මොකද අපි මේ ගහන්නේ RTX 2060 මම කියවනේ ඒ කාලේ ආපු ලෙජෙන්ඩරි ග්‍රැෆික් කාඩ් එකක් කියලා. ඉතින් Ghost of Tsushima ජස් මේ අවුරුද්දේ ආවේ PC. ඉතින් මේ අපි ෆුල් අල්ට්‍රා මේ ගහන්නේ. මේකත් දාලා දාමු 16ටම. දාලා සමහර ඔය පොඩි සෙටින්ස් මේ ඩෙප්ත් ඔෆ් ෆීල්ඩ් නම් බොරු වැඩ බොයිස් මේක මේ ඔය බිම නිකන් හෙන අවුල් වෙනවා. මේක නම් මීඩියම් දානවා මම. මේක එහෙම කරන්නේ පර්ෆෝමන්ස් හින්දා නෙමෙයි. පෙනුම වැඩි කරගන්න. ambient occlusion එක සාමාන්‍යයෙන් HBAO ඩයක් quality වැඩි. අපි shadow පොඩ්ඩක් high දාලා මේක customize කරගමු. එතන හොඳ frame rate එකක් ගන්න පුළුවන්. ඉතින් RTX 2060 මොන තරම් performance ද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. අපි මෙහෙම ගහලා බලමු. Men, you must hunt down the Mongol leader. Everyone, with me! No Mongol dogs! Cut them down!
I'll fight beside you to the end. The Mongol leader. I'm ready, Uncle. We end this together. ස්කිප් කරන්න බෑ. Uncle. I am Khotan, cousin of Kublai, grandson of Genghis. How did I get here? Someone saved me. Hid me back here. Maybe they have my sword. My armor. Someone was sharpening their blade. A warrior. Broken. තියෙන රාමරේ Better than nothing. එනේ මේකට අපිට zoom කරලා පෙන්නන සමහර අයට ඒක ගොඩක් දෙයක් ලොකුවට zoom කරලා ඉල්ලනවා මේ. ට හොඳ ලොකුවට zoom කරනවා. laptop පොඩි size එකක්. අල්ලාරියා මේකත් හරි. Inside. Now. How are your wounds? Can you run? I think so. Where's my sword? Not here. You're on here. I'll take care of this. Please, hide. Oh, don't hurt me. Shield Lumini. Right! Who are you? I'm Yuna. You want your sword? Follow me. How long was I out? Long enough for the Mongols to conquer half the island. Shh.
There's nothing we can do for her. But I can save the others. Lord Shimura was with me on the battlefield. Jito, get him. Wait. Lord Shimura is my uncle. You're Jin Sakai, the Jito's nephew. I'm here. Bridges. Come on, we can't help him now. Look up. Read it. I'm here. Move. Clear the road. If we cross, someone's bound to see us. I'll take that chance. Wait. God. Come on. More guards. I'll take the rooftops. You climb roofs, scavenge battlefields. You're a thief. When I need something, I take it. Like my katana. I traded it for food and medicine. You what? Don't worry. We'll find the buyer. Get your sword back.